ඔන්න ඉතින් අදත් ඉතින් ආදරෙන් සහ ගෞරවයෙන් පිළිගන්නවා ඉතින් යාළුවනේ මගේ YouTube channel එක. ඉතින් අදත් ඉතින් කතා කරන්න යන්නේ e-money website එක ගැන. ඉතින් වැඩි කතා නැතුව ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලාම ඉතින් කතා කරමු. මේ වගේ පේනවා ඉතින් යාළුවනේ. මේක ඉතින් චුට්ටක් පහතට ආවන් පස්සේ ඔයාලට මෙතන ඉතින් දාලා තියෙනවා ඉතින් යාළුවනේ අපේ මේ පළමු වීඩියෝ එක ගන්න කොච්චර කාලයක් යනවද කියලා. ඉතින් මිනිත්තු 17 මේ යන්න ඉතින් මිනිත්තු 17යි තප්පර 12ලු යන්න ඉතින්. ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙතන මේ වීඩියෝ අරගත්ත ඒ එක ගාණක් තියෙනවා ඉතින් මෙතන. දැන්ට මේ සයිට් එකෙන් වීඩියෝ කොච්චර දීලාද කියලා මෙන්න මේ ටිකේ තියෙනවා. හරි, ඊට පස්සේ මේ මෙතන ඉතින් ඔයාලට පේනවා ඉතින් මේකේ තියෙන තරු ප්‍රමාණය ඉතින් අර ක්‍රෙඩිට් මේකේ තියෙනවා. හරි, ඊට පස්සේ ඉතින් යාළුවනේ ඔයාගේ ඇකවුන්ට් එකක් තියෙනවා නම් සයින් අප් කියලා දෙන්න ඉතින් Gmail account එක තෝරලා දෙන්න. හරි, ඉතින් එච්චරයි. ඉතින් දැන් මගේ ඇකවුන්ට් එකට මම යනවා. හරි, ඉතින් යාළුවනේ ලොගින් වුණාන් පස්සේ ඔයාලට මේ වගේ ඉතින් බලා ගන්න පුළුවන්. මේක ඉතින් යාළුවනේ ගේම් ප්ලේ කරන්න තියෙන්නේ. පළවෙනිම ඔයා ඇවිල්ලා ඉතින් යාළුවනේ මෙතන Android තියෙනවා, ඩෙස්ක්ටොප් තියෙනවා, මේ iOS තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාගේ Android එකක් තියෙනවා නම් මෙන්න මෙහෙම iPhone එකයි ඩෙස්ක්ටොප් කියන එකයි ඉතින් අයින් කරගන්න. ඊට පස්සේ ඉතින් යාළුවනේ ඔයාලට මේ වගේ ගේම් ටිකක් ඉතින් පේනවා. ඉතින් මේක ඉතින් මේ ඉතින් ප්ලේ කරන්න පුළුවන් ඔයාලට ඉතින් ගේම් ඉතින් පළවෙනි ඉතින් මෙන්න මේ සර්වර්ස් කියන තැන ඔයාලට සර්වර්ස් එකක් තියෙනවා, ඒක කම්ප්ලීට් කරගන්න. එතකොට බිංදුව දශම අසූවක් විතර හම්බ වෙනවා ඉතින් USDT. ඊට පස්සේ ඉතින් යාළුවනේ ඔයාගේ මේ ගේම් එක ප්ලේ කරන්න ඉතින් තියෙන්නේ ගේම් ප්ලේ කරන්න තියෙන්නේ ඉතින් මේක ඉතින් ඔයාලට පුළුවන් ඉතින් මොන ගේම් එක මේ ටිකේ තියෙන ප්ලේ කරන්න. මෙතන view allow all කියන එක දෙනවා ඉතින්. මේක ටිකක් පහතට කරන් පස්සේ පේනවා ඉතින් කොච්චර ගේම් තියෙද කියලා. ඉතින් මේ ඉතින් ප්ලේ කරන්න ලේසි ඉතින්. මෙන්න මේ ගේම් එක එහෙම ප්ලේ කරන්න ලේසි. ඉතින් මං ඒක චුට්ටක් ඒක ඇතුළට යන්නම්. ඔයාලට ඉතින් යාළුවනේ මේකේ පේනවා ඉතින් මෙහෙම එකක් ඉතින්. මේක ඉතින් යාළුවනේ ලෙවල් මේ 150 ගහන්න ඕනේ ඉතින් පළවෙනියෙන් මෙන්න මේක ගන්න මේ රිවර්ඩ් එක. හරිද ඉතින් ඊට පස්සේ ආයේ ලෙවල් තුන්සිය ගහන්න ඕනේ මේ රිවර්ඩ් එක ගන්න. ඊට පස්සේ තුන්සිය පනහ ගහන්න ඕනේ මේ රිවර්ඩ් එක ගන්න. 400 ගහන්න ඕනේ මේ රිවර්ඩ් එක ගන්න. හරි ඉතින් මේ ලෙවල් 10 ගැහුව ගමන් ඉතින් යාළුවනේ ඔයාලට මෙන්න මේ රිවර්ඩ් එක හම්බ වෙනවා ඉතින්. හරිද? ප්ලේ earn කියලා දුන්නාන් පස්සේ ඉතින් යාළුවනේ ඔයා ඉතින් ඒ කට්ටිය ඉතින් ගේම් එකට යනවා ඉතින්. හරිද? Google Play එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. එතකොට ඔයාලට මේක ගේම් එක ඉතින් ප්ලේ කරන්න තියෙන්නේ. ප්ලේ කරලා ඔයාලට කැමති වෙලාවක ප්ලේ කරන්න පුළුවන්. ඔයා ලෙවල් එක පහ වුණා කියන්නේ මේකට ඉතින් මේ කොයින් වැටෙනවා ඉතින් මේ සල්ලි ඉතින්. ඊට පස්සේ ඉතින් මේකේ තව තියෙන හොඳ ගේම් ඉතින් ඔයාලට පෙන්නන්නම්. ඒ ඉතින් ඔයාලට ප්ලේ කරන්න පුළුවන්. මං තව එකක් ගන්නවා සාමාන්‍යයෙන්. මෙන්න මේක. මේ USDT දහතුනක් කියනවා මේ ගේම් එකට ඉතින්. මේක ඉතින් යාළුවනේ මේකෙත් අර වගේ තමයි 150 ගහන්න ඕනේ. මේකේ මේ 900 ගහන්න ඕනේ මේ ගාන හම්බෙන්න. මේ එතකොට මේක ගහන්න ඕනේ මේ ටික ඉතින් යාළුවනේ මේ ඉතින් ලේසි ඉතින්. ඔයාලට ඒක ප්ලේ කරගන්න පුළුවන්. ගොඩක් ගේම් තියෙනවා ඉතින්. ඊට පස්සේ යාළුවනේ මම මෙන්න මේ දෙවෙනි ටැබ් එකට යනවා. ඔයාලට මං හිතනවා මේ ටික තේරුණා කියලා. මේ දෙවෙනි ටැබ් එකට යනවා මං. ඔයාලට පේනවා ඉතින් යාළුවනේ මං ප්ලේ කරලා තියෙන ගේම් ඉතින්. මේ ඉතින් මං ප්ලේ කරලා තියෙන ගේම්. හරි ඉතින් මේ පළවෙනි මං අරන් තියෙනවා මේ ලෙවල් 100 මට මේක සක්සස් කියලා ඇවිල්ලා තියෙනවා. එතකොට මං ලෙවල් 550 ගැහුවනම් මට මේක සක්සස් කියලා එනවා ඉතින්. ඊට පස්සේ මං දෙවෙනි එකට යනවා ඉතින්. මේකත් ඉතින් යාළුවනේ ඔයාලට පේනවා ඉතින් මගේ මේ අරන් තියෙන ඉතින් මම මේකෙත් ඉතින් ලෙවල් ගහන්න තියෙන්නේ. ඉතින් ලෙවල් කියන්නේ මිෂන් ගහන්න තියෙන්නේ. මිෂන් 1 2 3 අන්න එහෙම තියෙන්නේ. ඔයාලට ඒක ප්ලේ කරන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් යාළුවනාට මේක පේනවා ඉතින්. මේකේ මං තුනක්ම අරන් තියෙනවා ඉතින් ලේසි ඉතින් යාළුවනේ. ඔයාලට ඒ විදිහට ඉතින් මේක වැඩේ කරන්න පුළුවන්. හරි Android ඉතින් තියෙන්නේ. ඊට පස්සේ මෙතන මෙන්න මේ ගේම් එක තමයි යනවා. ඔයාලට ඉතින් යාළුවනේ මේකේ ලෙවල් 100න් ඉතින් මයින් කරලා ගන්න පුළුවන් ඉතින්. මේක ඉතින් ලෙවල් 100 මේ ලේසි ඉතින් මේ ගේම් ඉතින් ප්ලේ කරන්න. ඔයාලට මේවට ගෙවන රිවර්ඩ් එක චුට්ටක් පේනවා ඉතින් හොඳට. මේ ඩොලර් දෙසිය අසූ හතරක් ගෙවනවා ඉතින් යාළුවනේ මේ ගේම් එකට විතර. ඊට පස්සේ මම මේ එහා පැත්තේ තියෙන සයිට් එක එහා පැත්තකට යනවා කැෂ් අවුට් කියන එකට. ඉතින් යාළුවනේ මගෙන් කට්ටිය ගොඩක් අහනවා කමෙන්ට් කරලා ඉතින් මේ බැංක් ට්‍රාන්ස්ෆර් තියෙන එකක් ගේන්න, වීසා තියෙන එකක් ගේන්න. ඉතින් යාළුවනේ මේක ඉතින් ඒ දෙකම තියෙනවා. ඔයාලට ඉතින් යාළුවනේ වීසා වලට ගන්න පුළුවන් මේක ඉතින් ඩොලර් පහෙන් ඉතින් PayPal තියෙනවා. ඉතින් යාළුවනේ මෙන්න මේ කොයින් තියෙනවා, Binance. බිග් කොයින් තියෙනවා. මේ සෝලාර් කොයින් එක තියෙනවා ඉතින් යාළුවනේ. ඔයාලට ඉතින් ඒ ටික ගන්න පුළුවන්. මේක ඉතින් යාළුවනේ මෙන්න මේ ඔයාගේ ඉතින් වීසා කාඩ් එකක් තියෙනවා නම් ඉතින් ඔයාලට ගන්න පුළුවන්. ඩොලර් 5න් ඉතින් ගන්න පුළුවන්. ඉතින් ඔයා කාඩ් එකට ඉතින් ඔයාගේ ඉතින් යාළුවනේ මෙතන ඩොලර් 10ක් 25 උපරිම ඩොලර් 200 යනකන් ඉතින් මේකේ කෑෂ් තියෙනවා, කෑෂ් අවුට් තියෙනවා. ඉතින් ඔයාගේ ඉතින් යාළුවනේ මේකේ ඩොලර් 5ක් තෝරලා මෙතන ඉතින් යාළුවනේ ඔයාගේ මේ දීලා ඉතින් මෙන්න මෙතන ඇමවුන්ට් එක තියෙනවා. ඉතින් මේක දීලා ඉතින් වීඩියෝ සක්සස් කෙනෙක් ඉතින් දෙන්න තියෙන්නේ. එච්චරයි ඉතින් යාළුවනේ මේක ඊට පස්සේ ඔයාගේ පේමන්ට් මෙතඩ් ටික ඇඩ් කරන්න තියෙන්නේ. ඉතින් අර කාඩ් එකේ තියෙන්නේ ඒ ටික හරි එච්චරයි. ඉතින් යාළුවනේ ඉතින් ඒකෙනුත් ඉතින් මෙන්න මේ තියෙන්නේ ඉතින් යාළුවනේ මේ ඉතින් මෙන්න මේ වගේ වැඩි වෙන්න වැඩි වෙන්න ඉතින් ගණන් චුට්ට ඔයාට ගෙවන ගණන් වැඩි වෙනවා. ඉතින් අර ලිතෝතියා හොඳට ඔයාට ඉන්කම් එකක් ගන්න පුළුවන්. මේක ඉතින් පේනවා ඉතින් අද 10 තියෙනවා. ඉතින් ඒවා ගණන් කිය ගමන් චුට්ටක් කෑෂ් ගෙවන ගණන් වැඩි වෙනවා. මගේ ඇකවුන්ට් එක මෙතනින් පේනවා. ඉතින් යාළුවනේ ඔයාලට ඉතින් සල්ලි එන්නේ නැති නම් මෙතෙන් ක්ලේම් කරගන්න පුළුවන්. හරි ඉතින් ක්ලේම් එච්චරයි. ඉතින් යාළුවනේ මේ සයිට් එක නවත්තා ගන්න තියෙන්නේ. මං හිතනවා සරලව කියලා දුන්න කියලා. ඔයාගේ iPhone නැති නම් මෙන්න මෙතන උත් යන්න පුළුවන්. iPhone දාලා ඉතින් iPhone game තෝරලා ගන්න තියෙන්නේ. iPhone වල ගෙවන ගණනුත් වැඩි චුට්ටක් පේන පොඩි පොඩි ගේම් තියෙන්නේ ගෙවන ගණනුත් වැඩි ඉතින්. හරිද? මං හිතනවා තේරුණා කියලා. ඉතින් යාළුවනේ අදට වීඩියෝ එක ඉවරයි. ඉතින් යාළුවනේ සබ්ස්ක්‍රයිබ් කරලා ඉතින් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ඉතින් අනිවාර්යයෙන් ඉතින් වන් කියන්න සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාන්න. අදට ගිහින් එන්නම් ඉතින්..